ආයුබෝවන් සියලු දෙනාටම. අද මං හිතුවා ඔබත් එක්ක සාකච්ඡා කරන්න විශේෂ අංකයක් ගැන. ඔබ අප සියලු දෙනාටම අංක පේනවා නිතරම. ඉතින් මේ විශේෂ අංකය මොකක්ද? මේ තමයි 399යි 396 කියන විශේෂ අංකය. ඔබට මේ අංකය නිකම්ම නිකන් අංකයක් විතරක් නෙමෙයි. මේ අංකය කියලා කියන්නේ මේකේ 3 කියන ඉලක්කමට විශේෂ වරප්‍රසාදයක් හිමි වෙලා තියෙනවා. ඔබට මේ 3 කියන අංකය නිරන්තරවම පේන කෙනෙක් නම් ඔබ ගාව ලොකු දැක්මක් තියෙන, ඒ වගේම නිර්මාණශීලී හැකියාවක් තියෙන, ඒ වගේම හොඳ නායකත්වයක් තියෙන කෙනෙක්. ඉතින් ඔබ ඔබගේ හැකියාව තාම හඳුනාගෙන නැද්ද? ඔබ හඳුනාගත් කෙනෙක් නම් ඔබට ලස්සන ගමනක් ඒ තුලින් දකින්න පුළුවන්. ඒ වගේම ඔබට හීනයක් තියෙනවා නම් ඒ හීනේ නායකයා වෙන්නත් ඕනේ ඔබම තමයි. ඉතින් ඔබට ඒ නායකත්වය ගන්න ඔබට තියෙන හැකියාව අද දින ඔපමට්ටම් කරගන්න. ඒ වගේම 99 කියන ඉලක්කම කියන්නේ නිකම්ම නිකන් ඉලක්කමක් නෙමෙයි. මේක ඇවිල්ලා අසීමිත ව්‍යාප්තියක්, ඒ වගේම ඉහළ ජයග්‍රහණයක්, ලොකු පරිවර්තනයක් තියෙන කෙනෙක් දකින නිරන්තර ඉලක්කමක්. ඉතින් ඔබත් ඒ ඉලක්කමේ සමාජිකයෙක් නම් ඔබ ළඟත් අන්න ඒ තියෙන අසීමිත ව්‍යාප්තිය, ඉහළ ජයග්‍රහණය, ලොකු පරිවර්තනය කියන හැකියාව ඔබ සතුව තියෙනවා. තාමත් ඔබ ඔබව හඳුනාගෙන නැතිනම් ඔබට මේ ඉලක්කම පේනවා කියන්නේ ඔබ ඒ ජයග්‍රහණය ලබන්න සුදුස්සෙක්. ඒ වගේම මේ 399 396 කියන ඉලක්කමේ අවසාන ඉලක්කම තමයි අංක 6 කියලා කියන්නේ. අංක 6 කියන්නේ සමාජයේ එකමුතුකම, ඒ වගේම අනෙක් අයව ජයග්‍රහණය කරා ගෙන යන්න ඔබ ළඟ තියෙන අපිරිමිත කැපවීම, අපිරිමිත ශක්තිය තමයි ඒ 6 කියන ඉලක්කම ඔබට නිරන්තරවම පේනවා නම් පේන්නේ. ඒ කියන්නේ ඔබ ළඟ ලොකු දැක්මක් තියෙන කෙනෙක්. ඒ ලොකු දැක්ම ජයග්‍රහණය කරා ගෙන යන්න ඔබට ලොකු ව්‍යාප්තියක් කරන්න හැකියාව තියෙන කෙනෙක්. ඒ කියන්නේ ඔබට ජයග්‍රහණයක් සඳහා අනෙක් අයව එකතු කරගෙන ඒ ජයග්‍රහණය සඳහා ඉදිරියට ගෙන යන්න හැකියාව තියෙන කෙනෙක්. මම ටීම් ලීඩර් කෙනෙක් විදියට, ඒ වගේම මෙන්ටර් කෙනෙක් විදියට මං හිතනවා මට ලැබිච්ච සුවිශේෂී අංකය තමයි මේ 399 396 කියලා කියන්නේ. ඒක අංකයක් විතරක් නෙමෙයි, ඔබට කතා කරන, මට කතා කරන විශේෂ අංකයක්. ඔබටත් හීනයක් තියෙනවා නම් ඒ හීනයට පණ දෙන්න ඔබ සූදානම් නම් ඔබටත් අනෙක් අයව ඒ දක්වා දිනවන්න හැකියාව තියෙන කෙනෙක් නම් මතක තියාගන්න 399 396 කියන්නේ ඔබේ කෝඩ් එක. අදම පටන් ගන්න. ලොකුවට හිතන්න, ටීම් එකක් දිනවන්න. ඔබ දිනනකොට ලෝකෙ දිනන්න පුළුවන්. 399 396 කියන්නේ ඔබට නිකම්ම නිකන් නම්බර් එකක් නෙමෙයි කියලා මං දැන් පැහැදිලි ඇති. ඒක ඔයාට ඇක්ෂන් කෝල් එකක්. ඒ වගේම ලීඩර්ෂිප් රිමයින්ඩ් එකක්. ඔයාගේ සක්සස් එකේ එකක්. මං හිතනවා ඔයාගේ ජීවිතේට ලස්සන මාවතක් විවර කරගන්න සුවිශේෂී අවස්ථාවක් තමයි මේ අංකය තුළින් ඔබට දකින්න පුළුවන් වෙන්නේ. ඔබත් ඒ ඉන්විටේෂන් එක ඇක්සෙප්ට් කරන්න සූදානම්ද? මම නම් ඒක කරනවා. ඔබත් ඒ කරන්න. අද තමයි ඔබේ ජීවිතේ ලස්සනම දවස කියලා හිතන්න. ඔබේ ජීවිතේට ලස්සන මාවතක් විවර කරන්න පුළුවන් එකම කෙනා ඔබම තමයි. ඔබ ඔබේ ජීවිතේට ලස්සන මාවතක් විවර කරගෙන ඉදිරියට යන්න ඔබට ශක්තිය ධෛර්යය ලැබේවායි ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි..